රතු පැංචා දෙන්නෙක් මං දිව්‍ය ලෝකෙ ඇවිල්ලා. මොනවද කියන්නේ? මගේ රඟපෑම ස්වභාවිකයි. පහර දෙන්න. දෙයියනේ මං බය වුණා. ඒඩ්‍රියන් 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 හැම කෙල්ලෙක්ම එයා වෙනුවෙන් රණ්ඩු කරනවා. මං වෙනුවෙන් මොකෙක්වත් රණ්ඩු කරන්නේ නෑ. මං එයාට වඩා සංකීර්ණයි, ලස්සනයි, හැන්ඩ්සම් නේ. ඇයි ඒ විතරක්ද මං ඊට වඩා ලස්සනට ඇඳගෙනත් ඉන්නේ. ෂා බාප්පද ඔයාට ලයිසන් දුන්නේ? දෙන්න මිරකිවුලාස්. මගේ පස්සෙන් එන එක නවත්තන්න. මං ඔයාට කැමති නෑ. දුවන්න. අන්න අපේ අන්තිම බලාපොරොත්තුව. සමහර විට මටත් ඔයාගේ කටහඬ ගන්න පුළුවන් ඉතින්. වාසනාවේ බලය, වාසනාවේ බලය, වාසනාවේ බලය, වාසනාවේ බලය. හරි මම කට තියාගෙන ඉන්නම්කෝ. එයා මගේ කැට්වෝක් බලන් ඉන්නේ. කොපි කරන්න එපා.